අයිබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඔයාලා හැමදාම හදලා තියෙන කුරක්කන් වලින් හැලපනේ. අපි අද කුරක්කන් නැතුව රතු වල නැත්තම් බීට්රූට් වලින් රසට හැලප හදලා බලමුද? අපි පුරුදු වෙලා ඉන්නේ බීට්රූට් උයලා කන්නනේ නේද? සමහර වෙලාවට පොඩ්ඩොන්ට බීට්රූට් හදලා දුන්නාම එයාලට කවා ගන්න හරිම අමාරුයි. ඒත් ඉතින් මේ විදියට හදලා දුන්නොත් නම් එයාලා හරිය ආසාවෙන් කයි. ඒ වගේම මේකට දාන දේවල් එක්ක බලද්දී මේක හරියම ගුණයි. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන බීට්‍රූට් කෝප්ප භාගයක් ග්‍රේට් කරලා අරගෙන තියෙනවා. හකුරු කෝප්ප එකක් ග්‍රේට් කරලා අරගෙන තියෙනවා. හාල් පිටි කෝප්ප එකයි. ගී මේස හැඳි එකයි. ගාගත් පොල් කෝප්ප එකයි. කුඩු කරගත්ත කරදමුංගු තේ හැඳි භාගයක් අරගෙන තියෙනවා. ඒ වගේම ලුණු තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. ඒ වගේම වතුර කෝප්ප එකකුත් අරගෙන තියෙනවා. කැන්ද කොළ ටිකකුත් අරගෙන තියෙනවා. මම භාජනයක් ලිපේ තියලා වතුර කෝප්පයක් දාගන්නවා. වතුර ටික රත් වෙගෙන එනකොට බීට්‍රූට් ටික දාගන්නවා. ඊළඟට පොඩ්ඩක් කලවම් කරගන්නවා. දැන් හකුරු ටිකක් දාගන්නවා. පොල් ටිකත් එකතු කරගන්නවා. ඊළඟට පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. ඔන්න මම කරදමුංගු කුඩු ටිකක් දාගත්තා. දැන් ලුණු කුඩු ටිකක් දාගන්නවා. ඊළඟට පොඩ්ඩක් කලවම් කරගන්නවා. අන්තිමට ගී ටික දාගෙන කලවම් කරගන්න ඕන. දැන් ටිකක් වෙලා යනකම් අපි මේ ටික කලවම් කරගන්න ඕන. මේ ගානට ආවට පස්සේ මං හාල් පිටි ටික දාගන්නවා. ඊළඟට ඉතින් අපිට හොඳට මේ ටික කලවම් කරගන්න තියෙන්නේ. මෙන්න මේ ගානට හොඳට කලවම් කරගත්තාම ලිපෙන් අයින් කරගන්න පුළුවන්. මම දැන් හදාගත්ත මිශ්‍රණය භාජනයකට දාගන්නවා. අපි මේක දැන් නිවෙන්න විනාඩි 5ක් 10ක් තියලා තියමු. දැන් මම මේ ටික හොඳට අනා ගන්නවා.
අතේ තෙල් ටිකක් ගාගෙන මේ විදිහට පොඩි කොටසක් අපි අතට අරගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට බෝල කරගන්න. අපි හදාගත්ත බෝලේ මේ විදිහට කැඳ කොලේ උඩින් තියලා කැඳ කොලේ නවලා හැලපෙ විදිහට හදාගන්න ඕන. ඔයාලා හොඳට බලා ගන්නකෝ. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට එන්න ඕන. මම දැන් තව එකක් හදලා පෙන්නන්නම්. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මම දැන් හැලප ටික ස්ටීම් කරගන්නයි යන්නේ. ඔයාලා විනාඩි 25ක් 30ක් විතර මේ ටික ස්ටීම් කරගන්න. දැන් මං හැලප ටික ස්ටීම් කරගෙන ඉවරයි. මේ බලන්න. මේ තියෙන්නේ මම හදාගත්ත බීට්රූට් හැලප ටික. මේක හරිම රසයි. ඒ වගේම හරිම සුවඳයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා කමෙන්ට් එකකින් මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.